Hello යාළුවනේ. ඔන්න මම ඔයගලන්ට අද වීඩියෝ එකක් ගේනවා iPhone එක RAM එක සුද්ධ කරන විදිය. ඉතින් iPhone එකේ RAM එක සුද්ධ කරන්නේ නැත්නම් iPhone එක slow වෙනවා. සාමාන්‍යයෙන් ඒක page එකක් අරනකොට එක්ක slow වෙනවා නැත්නම් block වෙනවා. මොකද ඒක ඇවිල්ලා iPhone එකේ අපි web page අරලා ඊට පස්සේ photos බලලා එහෙම කපලා දාන්න නැතුව on කරලා තියලා ඒ වගේ එක දේවල් කරලා මාසයක් ඇතුළේ ඕකලන් තේරෙන්නේ නැති ෆෝන් එක පොඩක් ස්ලෝ වෙනවා. අපි මේ කැරකුවත් ටක් ගාලා යන්නේ නැහැ. මේ page එක අරින්න ගියොත් ඒක ඇරෙන්නේ නැහැ. ඒ වගේ. ඉතින් අඩුම ගානේ මාසෙට එකපාරක්වත් RAM එක සුද්ධ කරන්න. මොකද iPhone එකේ RAM එක සුද්ධ කරනවා කියන්නේ ඔයාගේ ස්පීඩ් එක වැඩි iPhone එකේ තියෙන මේ performance එක. ඒක හින්දා හොඳට බලන්න මේ වීඩියෝ එක කොහොමද ඒක කරන්න කියලා. මේක iPhone 6s එකක්. iPhone 6 එකේ ඔයගොල්ලන් මේව කරනවා කෝඩ් එකක් මොනවාක්වත් ගහන්නේ නැහැ. ඒ වුණාට iPhone 6s එකෙන් පස්සේ ආපු වෙලාව අනිවාර්යෙන් කෝඩ් එක ගහන්න කියනවා. ඉතින් දැන් අපි ඒක කරලා බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. මෙන්න iPhone එක. ඊට පස්සේ මෙතන එහා පැත්තේ තියෙන බොත්තම off බොත්තම ඔබන්න. දැන් මෙහෙම ආවා. ඊට පස්සේ මේ යට තියෙන round බොත්තම තද කරලා ඔබන්න. දැන් ආවා කෝඩ් එකක් දැක්කද? ඒ කෝඩ් එක ඔයගලන් ගන්න. ඒ කියන්නේ iPhone කෝඩ් එක ගහන්න ඕනේ මේව එක ඇරෙන්න. මේකේ එතකොට දැන් එක ඉක්මනට එහෙට මෙහෙට පේනවද ඔයගලන්ට? ඒක ඉක්මනට එහෙට මෙහෙට වෙනවා. ඒක තමයි iPhone වල තියෙන රහස. iPhone එක slow වෙන්නේ ඔයගලන්ගේ web page එක block වෙන්නේ iPhone එකේ RAM එක සුද්ධ වුනේ නැති වුණාම. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක ඔයගලන්ට හොඳයි කියලා හිතනවා නම් පොඩි subscribe එකක් දීලා bell item එකත් click කරලා like එකකුත් දාලා යන්න. එහෙනම් ඔයගලන්ට සුබ දවසක් කිව්වා.